මේක සෙල්ලමක් නෙවෙයි, මේක අපේ ඇත්ත. කැඩුණු හීන විකුණපු රට අතර මං වුණ පරපුර. ඇස් ඇරලා බලපන්. මයික් එක ඔන්. සල්ලි තමයි දෙයියෝ මිනිස්කම අද පොළොව යට බඩු ගොස්තර වාදී රැලක් සිංහාසන හොලවන කොට පන්ති භේදේ ඉරක් සමාජ දෙකට බෙදලා උඩ ඉන්න එක සැප විඳි පහළ එක තෙරපිලා. නීති අද වෙළඳ පොලේ ලන්සුවටයි විකිණෙන්නේ. යුක්තියේ තරාදිය කළු සල්ලි වලටයි නැවෙන්නේ. කුණු දේශපාලුවෝ රටේ ලේ උරා බොනවා. දුප්පතාගේ කඳුලෙන් උන්ගේ මන්දිර හැදෙනවා. අධ්‍යාපනය ව්‍යාපාරයක් සහතිකේ කොල්ල කෑල්ලක් ඉගෙන ගත්ත එකාට අද නැහැ හරි පාරක්. පත ගිය කුණු වෙලා දුර්ගන්ධය පැතිරෙනවා. හරි වැරැද්ද දන්න එක නිහඬව තැවෙනවා. කොමිස් ගහන සංස්කෘතිය හැම තැනම පිළිලයක්. අනාගතේ උකසන තියලා උන් බලනවා අස්වැන්නක්. ඇත්ත කතා කරපු එක අද ඉන්නේ හිර ගෙදර බොරුකාරයෝ වැටගෙනවා. මේක තමයි රටේ හැටි. කැඩුණු හීන මැවුම් හොයන පරපුරා අඳුර පීර පීර බල ලොව තව එළියා. රට විකුණන සෙල්ලමකට අපි වුණාද පොරවල්. නැගිටපිය තරුණයා බිඳලා දාලා.